ආයිබෝවන් ඔයාලා සියලුම දෙනාම අපේ වීසන් ෆැමිලි එකට බොහොමත්ම ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලා බලන්න ඇති අද කෝ පබාලා පස් දෙනා කියලා. එයාලා ඔක්කොම ඉස්සරහින් යන කායක යද්දී මම මගින් ලකිලා කායකට ගොඩ වුණා. ලකී අනුරාධිත් එක්ක පොඩි chat එකක් දාගෙන යන්න. මේක දවස් ගානක trip එකක්. අපි මුලින්ම යන්නේ අනුරාධපුරයට. ඉතින් අපි ගෙදරින් යන්න කලින්ම කෑම හදාගෙන ගියා. මොකද අපිට ටයිම් එකක් කියන්න බෑ. මොන වෙලාවෙ කන්න නතර කරයිද කියලා. ඉතින් ඒක නිසා අපි කෑම ලෑස්ති කරගෙන ගිහපු ඒවා මේ විදිහට කුරු නැගලදී කන්න ගත්තා. ඉතින් පොඩි අය මෙන්න මේ විදිහට ඒගොල්ලන්ට මේ ෆස්ට් ටයිම් මේ වගේ එක්ස්පීරියන්ස් එකක්. ඉතින් ඒගොල්ලෝ වාඩි වෙලා මේ විදිහට කට්ටියම ලක්කීගේ බබයි ඔක්කොමලා ඉන්නවා. වාඩි වෙලා අපි බෙදාගෙන ගිහපු කෑව මේ විදිහට මගදී අපි මේ විදිහට තවල් කෑමට අරගෙන ගියේ බත් එක්ක බිත්තර පොඩි අයට. ඊට පස්සේ පරිප්පුයි හාල් මැස්සරේ ටෙම්පරාදු කරලා අරගෙන ගියා. ඊට පස්සේ මාළු ඇඹුල් තියල් එකක් හදාගෙන ගියා. ඉතින් ඒ කිසි කෑමක් නරක වෙන්නේ නැහැ. කොහොමද අපි දවල් වෙන්න තමයි හැදුවේ. ගෙවල් වලින් ගියේ චුට්ටක් දවල් වෙන්න. මොකද අපිට හවස් වෙනකොට අනුරාධපුරයට යන්න තමයි අවශ්‍ය වෙලා තිබුණේ. අනුරාධපුරයෙන් යොදාගත්ත ගමන හරිම හම්බෙන් සිදු වුණේ. මොකද අපි හොටෙල් එක බුක් කරේ ඊට පස්සෙන්දට. ඉතින් හොටෙල් එකේ දාලා තිබුණේ රූම්ස් 4යි. ඉතින් ඒක නිසා ඒක බුක් කරාට පස්සේ තමයි අපි අපේ ට්‍රිප් එක ඉතිරි ටික ප්ලෑන් කරේ. ඉතින් අපි හිතුවා කෙලිම හොටෙල් එකට යන්න නැතුව ඊට කලින් අපි අනුරාධපුරේ ඇවිල්ලා වැඳ පුදාගෙන යමුයි කියලා. ඉතින් කොහොම හරි අනුරාධපුරේ හොටෙල්ස් හෙව්වා. ඒ එකක්වත් අපිට බුක් කරගන්න උන්නේ නැහැ. මොකද ලාස්ට් මොමන්ට් එක තැනකවත් හොටෙල් රූම්ස් අවైలබල් නැහැ. කොහොම හරි අන්තිමේ අපි හොයපු විදියටම හොඳ තැනක් අපිට හම්බුණා අනුරාධපුරේ ටවුන් එකේම. මේ පහුවෙන්නේ කුඹිච්චන්කුළුම වැව. ඉතින් වැව ළඟ ඉඳන් පයින් යන දුර මේ පේන දුර අපිට මේ සයුරු ලේක් රිසෝට් කියන එක අපිට හම්බුණා. ඉතින් ඇත්තටම අපිට ඕනුනේ ගිහිල්ලා අපි කට්ටිය හොටෙල් එකට යන්න කලින් ඉතින් අපිට අනුරාධපුරේ වැඳ පුදා ගන්න වගේම අපිට රෙස්ට් එකේ ඉන්න. ඒ වගේම ඉතින් පොඩ ෆන් එකේ කට්ටිය එකට ඉන්න පුළුවන් තැනක් තමයි අපි බැලුවේ. ඉතින් ඒ වගේ අපි හිතපු විදියට හොඳ තැනක් අපිට අන්තිමේදී හම්බුණා. යනකොටම අපේ කෙනුවට නම් නිින්ද ගිහිල්ලා ඉතින් එයාවක් මේ විදියට ඇඳෙන් තියලා එන්න මම ඔයාලට ගෙදර කොයි වගේද කියලා පෙන්නන්න. ඉතින් මේක මේ විදියට රූම්ස් 4ක් තියෙනවා. මේ විදියට ඩබල් බෙඩ් දාලා මේ රූම් එක තියෙන ඉස්සරහම රූම් එක. ඔන්න බලන්නකො අපේ ලකී පෙන්නනවා. අපි කට්ටිය සෙට් වුණාම කරන පිස්සු වැඩ ඕගොල්ලෝ ගණන් ගන්න එපා. ලකී මේ රූම් එකේ එක ඩබල් බෙඩ් එකයි තියෙන්නේ. අනිත් හැම රූම් එකේම බෙඩ්ස් දෙක ගානේ තිබුණා. මේ තමයි කිචන් එක. ඉතින් කිචන් එකේ හැම දෙයක්ම තියෙනවා. ඒ කියන්නේ ගෑස් කුකර්, රයිස් කුකර්, ඊට පස්සේ අපිට වතුර උණු කරගන්න කෙටල්ස්, භාජන, උයන භාජන, ඊට පස්සේ පීංගාන්, කෝප්ප, පිහි, තේ හදන භාජන, ඊරමනේ ඇතුළු ගෙදරක කුස්සියක තියෙන්න ඕනේ. හැම දෙයක්ම මෙතන තිබුණා. අපිට අවශ්‍ය නම් ඇවිල්ලා උයා ගන්න. මේ තියෙන අනිත් රූම් එක මේක ටිකක් ලොකුයි. මේකේ ඩබල් බෙඩ්ස් දෙකක් මේ විදියට දාලා මිරර් එකක් එක්ක තියෙනවා. ඉතින් ඔයාලා ගණන් ගන්න එපා අපේ පිස්සු වැඩ බලන්නකෝ. ඉතින් මෙතන බාත්රූම්ස් එකක් තියෙනවා. ඇතුළ එකක් වගේම එළිය බාත්රූම් එකකුත් තියෙනවා. අපේ පොඩි අය නම් ආපු ගමන් මෙන්න මේ විදිහට ටීවී එක දාගත්තා. ඉතින් මෙතන ටීවී එක වගේම ඩයලොග් ටීවී කනෙක්ෂන් එකකුත් තියෙනවා. ඊට පස්සේ ෆ්‍රී වයිෆයි තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ගෙදර තියෙන්නේ. මෙන්න මේක තමයි එළියේ පේන විදිය. ඉතින් මෙතන අපිට පුළුවන් වාහන දෙක තුනක් පාක් කරන්න ඉඩ තියෙනවා. තව ඇතුළට වල පේන්නේ නැහැ. මේ පැත්තෙත් ඉඩ තියෙනවා වාහන පාක් කරන්න. මේනි මගේ අයියා. ඉතින් එයා තමයි අපිට ලාස්ට් මොමන්ට් මේ තැන අපිට සෙට් කරලා දුන්නේ. ඒ වගේම අපිට රෑට කෑම, වතුරේ හැමදේම අවශ්‍ය දේවල් අයියා අපිට ගෙනල්ලා දුන්නා මෙතනට. අපි ඉතින් රෑම ලෑස්ති වුණා ශ්‍රී මහ බෝධියේ උඩමළුවට යන්න කියලා. ඉතින් මොකද උඩමළුව රෑ 9 වෙද්දි වහනවා. ඉතින් එතනින් උඩට යන්න බෑ 9න් පස්සේ. ඊට පස්සේ රුවන්වැලි සෑයත් රෑ 10 වෙද්දි වහනවා. පොයේ දවසට තමයි මේ තැන් දෙකම එළි වෙනකන් ඇරලා තියෙන්නේ. මේ සයුරු ලේක් රිසෝට් එකේ තියෙන අනිත් විශේෂත්වය තමයි අපිට මෙතන ඉඳන් උඩමළුව වගේ මේ ස්ථාන වලට විනාඩි 10ක වගේ දුර තියෙන. ඉතින් ටවුන් එක නම් ඇත්තටම චුට්ට දුර විනාඩි 2-3න් අපිට ටවුන් එකට යන්න පුළුවන්. ඔක්කොම කීල්ස් ඒ සුපර් මාකට්ස් ඔක්කොම වටේට තියෙනවා. ඉතින් අපි ඒක නිසා ටක් ගාලා විනාඩි 10න් අපි මෙතනට ආවා. ඇවිල්ලා අපිට මෙතන වහන්න කලින් ටක් ගාලා උඩමළුවට යන්නත් අපිට හැකියාව ලැබුණා.
ඉතින් රැට බලන්න උඩුමළුව කොච්චර නිස්කලංකද නිශ්ශබ්දද කියලා. ඉතින් මේ අපේ පොඩි අය ආවනම් ඉතින් චුට්ටක් දන්නේ නැද්ද එහෙට මෙහෙට දුවනවා පොඩි පොඩි සද්ද දානවා. ඒ ඇරෙන්න වෙන කිසිම සද්දයක් නැහැ මෙතන. Kenu, let's go. Go theja. Udamne. සුදු නැතුණාට සුදු හාමිනේ කියලා කියන්නේ මට. ඇත්තටම මේ ඉස්සර අපේ ගමේ ඉතින් ඔය දලු කඩන්න ඒ වගේ වැඩවලට එනකොට නැන්දලා ඒගොල්ලෝ කතා කරන්නේ ඉතින් සුදු හාමිනේ කියලා මට කියනවා අපේ අයියට සුදු මහත්තයා කියලා. ඉතින් අපි දෙන්න ඇත්තටම එහෙම සුදු නැහැනේ. ඉතින් ඒ උනාට එහෙම තමයි කතා කරන්නේ. අදටත් ඒ නම මේ විදිහටම රෙජිස්ටර් වෙලා. ඇත්තටම අපි බලාපොරොත්තු වුණු ආකාරයටම ශ්‍රී මහා බෝධිය ගාව වැඳ පුදා ගත්තා. ඉතින් වැඳ පුදාගෙන දැන් අපි මේ රුවන්වැලි සෑයට යන්නේ. ඉතින් චුට්ටක් දුර අපි අර එතනින්ම යන්න පුළුවන් පාර තියෙනවානේ. ඉතින් එතනින්ම ගියා. රුවන්වැලි සෑය 10 වෙනකොට වහනවක් ඉතින් 10ටත් පොඩි වෙලාවක් තිබුණේ. ඒ වුණාට අපි හිතුවා මෙතනට මාපු එකේ කොහොම හරි ගිහිල්ලත් යනවා කියලා. මොකද මේ ලක්කිගේ බබා වගේම අනුරාධගේ බබත් හරිම චූටි. ඉතින් එයාලව වගේම අපේ පොඩි පස් දෙනාව අපිට වමනාව තිබුණා රුවන්වැලි සෑයට වගේම ශ්‍රී මහා බෝධියට එක්කගෙන ගිහිල්ලා එයාලට වැඳ පුදාගෙන ආශිර්වාද අරගන්න. 10 වෙන තව විනාඩි 2-3ක් වගේ තිබුණේ. නමුත් අපිට 10 කාල වගේ වෙනකන් වැඳ පුදා ගන්න අවස්ථාව ලැබුණා. ඉතින් ඇත්තටම හරිම සතුටුයි. අපිට මේ විදිහට පොඩි අයත් එක්කගෙන ඇවිල්ලා බොහොම නිදහසේ රෑ ශ්‍රී මහා බෝධිය වගේම රුවන්වැලි සෑය වැඳ ගන්න ලැබුණු මේ අවස්ථාව ගැන මම අපේ 7 දෙනාට මේ කියන්නේ අපි දෙන්නට පොඩි 5 දෙනාට සුදු පාට ලිනන් කලිසම් 7ක්ම අහලා තියෙනවා. ඉතින් ඒ වගේම සුදු පාට ෂර්ට් බ්ලවුස් ඒ හැම එකම මම වෙනම අරන් තියලා තියෙනවා. ඒ ඇරෙන ළමා සාරි නැෂනල්ස් ඒ විදිහට 5ක්ම අහලා තියෙනවා. ඒක වගේම මොකද අපිට අන්තිම මොහොතේ හදිස්සි අවස්ථාවක් වුණොත් මහා ඉන්න ටයිම් එකක් නැහැ. ඉතින් ඒක නිසා මේ වගේ කලින් ලෑස්ති කරලා තියෙනකොට හරි ලේසි අපිට ගමනක් යන්න උනත් ටග් ගාලා අයන් කරලා පැක් කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් මට ඇත්තටම ඔයගොල්ලන්ට පෙන්නන්න බැරුණා මම රෙදි ටික පොඩි අයගේ පැක් කරන ඒවා. ඉතින් මම ඇත්තටම සතියකට කලින් සුදු පාට ඇඳුම් ඔක්කොම අයන් කරලා වෙනම බෑග් එකක පැක් කරලා තිබ්බා. ඒ වගේම යාළගේ අපිට අවශ්‍ය ස්විමින් කිට්ස් ඒ හැමදේමත් මම ඒ විදියට ඔක්කොම අරගෙන පැක් කරලා තිබ්බා. ඉතින් ඒ වෙලාවට මතක් වෙන දේවල් මම ඔක්කොම අයන් කරලා පැක් කරලා අරගෙන තිබ්බා. එතකොට මට අන්තිම මොහොතේ කරදරයක් නැතුව ගමන නිදහසේ යන්න හැකියාව තියෙනවා. අපි අද උදේන් පිටත් වෙන්න හිටියේ අපේ ඊළඟ ඩෙස්ටිනේෂන් එකට. නමුත් අපිට චුට පරක් වුණා. අද ලෝක පුදුමයක් වුණා. ලකී උදේ පාන්දර නැගිටලා අනුරාධිත් එක්ක ඉතින් අපිට ගෙනියන්න කෑම උදේට වගේම දවල්ටත් හදලා තියෙනවා. ඉතින් මමත් නැගිටලා සපෝට් කරා. කට්ටියම නැගිටලා උදව් කරා. ඉතින් මේ තමයි අපේ ලකීගේ රූම් එක බලන්නකෝ. ඇත්තටම මෙහෙමයි චූටි බබාලා ඉන්නකොට හරි අමාරුයි. යාගේ බබාට තාම චූටි ගොඩක්ම පොඩි. ඉතින් ඒක නිසා ඉතින් අමාරුයි වුණත් අපි කට්ටිය හැමදාම මේ විදිහට ට්‍රිප්ස් යනවා. ඔයගොල්ලෝ දැකලා තියෙනවානේ. ඉතින් මෙතන එක්කෙනෙක් අඩුයි ප්‍රබෝධ කෙලින්ම හොටෙල් එකටම එනවා කිව්වා. මොකද එයාට ඊයේ රෑ වෙනකම් බැංක් එකේ වැඩ. ඉතින් ඒක ඉවරලා එයා කෙලින්ම එනවා. ඉතින් එයා කිව්වා අපිට ගිහිල්ලා අනුරාධපුරේ වැඳ පුදා ගන්න. එයා පස්සේ දවසක යන්නම් කියලා. ඉතින් ට්‍රිප් එක අපිට මේ විදිහට අපි ආවා. මොකද පොඩි අය එක්ක එකපාරටම අපිට කොළඹ ඉඳන් ආවා නම් අපි යන්න ඉන්න හොටෙල් එකට අපිට මහන්සි. ඉතින් ඒක නිසා තමයි අපි අනුරාධපුරේ ආවිලා මේ විදිහට වැඳ පුදාගෙන යන්නේ. ඉතින් මෙහෙම යාළුවොත් එක්ක ට්‍රිප්ස් යනවා කියන එකත් හරිම විනෝද වැඩක්. අපි හැමදාම ඕගොල්ලෝ දැකලා ඇති අවුරුද්දට දෙපාරක් තුන්පාරක් මේ විදිහට අපිට නිවාඩු ලැබෙන විදියට පොඩි අයත් අරගෙන යනවා. පොඩි අය කියන්නේ මෙහෙම චූටිම බබාලා වුණත් අපි පොඩි කාලේ ඉඳන්ම හැමෝම මේ විදියට එක්කගෙන ගියා. ඉතින් ඒක නිසා අපේ බබාලට හොඳට පුරුදුයි වාහනයකට ගොඩක් දුර ගියත් එහෙම ලොකු ප්‍රශ්නයක් නැහැ. මේ විදියට ඇවිදින්න කරන්න චූටි වයසේ ඉඳන් හැමෝටම හොඳට හුරු වෙලා තියෙනවා. අපි මේ විදියට ගමන් අරගෙන යන නිසා. මේ ඉන්නේ මෙතන සයිරු ලේක් රිසෝට් එකේ කෙයාටේකර් ඉන්න මිස්ටර් විරාජ්. ඉතින් එයා තමයි මේ ඔක්කොම හොයලා කරලා බලාගෙන මේ තැන ලස්සනට තියාගෙන ඉන්නේ. ඉතින් දැන් උදේම ඇවිල්ලා ඉන්නවා. අපි දැන් යන්න පිටත් වෙනවා කිව්වට තාම නෑ. දැන් 11ත් විතර වෙලා මං හිතන්නේ.
ඉතින් එයාට අපි දැන් කී එක දීලා පිටත් වෙන තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් එයා මේ පොඩි අයත් එක්ක ඒ පාර මෙතන උගුරැස්ස ගහේ උගුරැස්ස කඩනවා. ඉතින් අපි ඇත්තටම දන්නේ නැහැ මෙතන ඉඳන් චූටි දුරයිනේ කොම්බිච්චයන් කුලම වැවට තියෙන. ඉතින් එතන ඉස්සරහා මේ ප්ලේ ඒරියා එකක් තියෙනවා. පොඩි අයට ප්ලේ ග්‍රවුන්ඩ් එකක් තියෙනවා. ඉතින් අපිට ඒක මිස් වුණා ඇත්තටම. අපි හිතුවේ නැහැ. මොකද අපි රෑනේ ආවේ. ඉතින් අපිට ඒක ලොකුවට පෙනුන්නේ නැහැ. ඉතින් ඔයාලා කවුරු හරි එන්නේ ඉන්නවනම් ඕගොල්ලන්ට උදේවරු එහෙම කොහෙවත් යන්න නැත්නම් මෙතනට පොඩි අය එක්කගෙන ඇවිල්ලා ප්ලේ කරවන්න. ඒවටත් ඉඩ ප්‍රස්තාව තියෙනවා. ඉතින් මෙතන කන්න බොන්න කෑම බීම තියෙනවා. ඇත්තටම කිව්වොත් අර මෙතන හොඳ ටුවරිස්ට් ලොකේෂන් එකක් වගේ කියන්න පුළුවන්. මොකද වටේටම මේ වගේ එක එක ලේක් රිසෝට් තියෙනවා. මේක ඒ වගේම ටවුන් එකට බොහොම ළඟින්ම තියෙන තැනක්. අනිත් දේ මට ඔයාලට කියන්න බැරි වෙච්ච මේකේ මුළු දවසටම ගාන රුපියල් 7000යි. ඔයගොල්ලන්ට පිළිගන්න පුළුවන්ද? රූම්ස් 4ක් එක්ක TV Wi-Fi connections ඊට පස්සේ ඔක්කොම කිචන් එකේ items fans iron ඔක්කොම තියෙනවා. අපිට අයන් කරගන්න අවශ්‍ය නම් ඒ හැම දෙයක්ම එක්ක දවසකටම රුපියල් 7000යි තමයි මෙතන ගාන. ඉතින් මෙහෙමයි සමහරවිට මේ වීඩියෝ එක තව අවුරුදු 5-6කින් බලන කෙනෙක් නම් රුපියල් 7000කට නම් බලාපොරොත්තු වෙන්න එපා. පේනවනේ ලංකාවේ තියෙන උද්දමනය එක. ඉතින් එහෙම කරන්න බැරි වෙන්න පුළුවන්. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ මේ ඩීටේල්ස් ඔක්කොම සඳහන් කරන්නම්. වන්දනාවක් හරි ෆැමිලි එකක් හරි යාළුවෝ ටිකක් හරි යනවා නම් ඇත්තටම හොඳම ප්ලේස් එකක් තමයි මෙතන. ඉතින් ඇත්තටම හරිම නිදහසේ ගිහිල්ලා ඉන්න පුළුවන් අපිටත්. අර මාර නිදහස. ඒ කියන්නේ හැමෝම හරියට ගේ ප්ලේස් එක හොඳයි කියලා කිව්වා ලකීලා අනුරාධිර. එයාලත් හරිම හැපි මේ වගේ තැනක මුලින්ම ඉඳලා ඊට පස්සේ අපි දැන් ඊළඟ යන තැනට යන්න ලැබුණ එක ගැන. ඉතින් ඔයාලා පුළුවන් කෙනෙක් ඉන්නවා නම් කියන්න බලන්න අපි ඊළඟට යන්නේ කොහේද කියලා. අපි මේ හොටෙල් එක බුක් කරේ. මොකද රූම්ස් 4යි තිබුණේ අපි අන්තිමට බුක් කරනකොට. ඉතින් රූම්ස් 4 අපි බුක් කරලා තමයි අපේ ට්‍රිප් එක ප්ලෑන් කරේ. මොකද එතන එක තැනක් තියාගෙන තමයි අපි අපේ මුළු ට්‍රිප් එකම ප්ලෑන් කරේ. ඉතින් මේ ට්‍රිප් එක තව දවස් ගාණක් යනවා. ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට අපි ඊළඟට යන්නේ කොහෙද කියන එක අරගෙන එන්නම්. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා. ඉතින් පුළුවන් කෙනෙක් කියන්නකෝ බලන්න ඊළඟට අපි කොහෙද යන්නේ කියලා. අපි ගමනාන්තේ කොහේ වේවිද කියලා පුළුවන් කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් කරන්න බලන්න. මේ වීඩියෝ එකේ අන්තිම විනාඩි 2 තියෙන්නේ අපි ඊළඟට යන ගමන තමයි තියෙන්නේ. ඉතින් බලන්න ලංකාව කොච්චර ලස්සනද කියලා. මට ඇත්තටම මේ වීඩියෝ එක මේකෙන් අයින් කරන්න හිතුන්නේ නැහැ. අවශ්‍ය කෙනෙක් ඉන්නවනම් බලන්න. මේකේ මොකුත්ම නැහැ. පාර තමයි තියෙන්නේ. ඉතින් හරිම ලස්සනයි. වලාකුළුත් එක්ක කොච්චර ලස්සනද කියලා හිතෙනවා ලංකාව. ඇත්තටම මේ පාලකයන්ගේ එක වැඩ නැත්තම් මිනිස්සු මං හිතන්නේ ලංකාව වගේ රටක් දාලා වෙන රටකට යාවි කියලා. මොකද ඒ තරම් සුන්දර රටක් මං හිතන්නේ කොහෙවත් ලෝකේ ඇති කියලා. පිට රටකට ගිහිල්ලා ආපහු ජීවිතේ මුලින්දම් පටන් ගන්නවා කියන එක ඇත්තටම ලොකු අභියෝගයක්. ඉතින් ගොඩාක් සල්ලි තියෙන අයට නම් එහෙම ප්‍රශ්නයක් නෑ. යාලට වියදම් කරලා ගෙවල් දොරවල් වාහන අරගන්න ලංකාව වගේ පිට රට හැකියාව තියෙන කෙනෙක්. ඉතින් එහෙම නැති කෙනෙක්ට නම් ලංකාවෙන් ගිහිල්ලා පිට රටක ජීවිතය මුලින්ම ආරම්භ කරනවා කියන එක ලොකු අභියෝගයක්. නමුත් ඉතින් මේ මිනිස්සු ඒ අභියෝගයට මුහුණ දීලා එහෙම හරි පිටරට යන්නේ. මොකද අද වර්තමානයේ ලංකාවේ තියෙන ජීවන වියදම එක්ක ඇත්තටම ජීවත් වෙන්න හරි අමාරුයි. ඒක ලංකාවෙන් ගොඩක් කාලයකට කලින් රට ගිහින් කෙනෙක්ට නම් තේරෙන්නේ නැහැ. නමුත් ලංකාවේ ජීවත් වෙන කෙනෙක්ට දැන් ඒක හොඳටම දැනෙනවා. මොකද වෙනද අපි රුපියල් 5000ක් කියන එකෙන් අපිට සාමාන්‍ය තරමක බඩු මල්ල ගන්න පුළුවන්. දැන් රුපියල් 5000කට අපිට shopping bag එකකට තරමටවත් බඩු අරගන්න නැහැ. ඉතින් ඕක තමයි ඇත්තටම හේතුව. මේ වගේ ලස්සන රටක් ඊට පස්සේ අම්මා තාත්තා සහෝදර සහෝදරියෝ යාළු මිත්‍රයෝ නෑදෑයෝ ඒ හැම කෙනෙක්ම දාලා හිත හදාගෙන පිටරටක වගේ ජීවත් වෙන්න යන්නේ. ඉතින් කාටවත් වැරද්දක් කියන්න බෑ. මොකද රටේ පාලකයන්ගේ වැරද්ද නිසා තමයි මම හිතන්නේ මේ දේවල් මේ විදිහට වෙලා තියෙන්නේ.